ඉතින් ඔයාලා හැමෝටම අපි අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා අපේ Nomadic Diary YouTube channel එකට. ඉතින් අද අපි සුදුගේ ඉස්කෝලේ එන්නුම් ගන්න යන්න කියලා හිතුවා. ඉතින් මේ තවත් ලස්සන සෙන්ස්රාදාවක දවල් ඔරුවේ තමයි අපි ආවේ. ඉතින් මංචිගේ වැඩි ඉවර වෙනකන් වෙන්ද වගේම මායි සුදුයි ගියා ගාල්ලේ පාක් එකට. Kembali ඉන්නවනේ. ඔන්න අපි ගාලේ තියෙන රිච් ලුක් එකට ආවා සුදුගේ ඇඳුම ගන්න කියලා. ඉන්නකො දඟලන්නද? ආච්චි දඟලන්නද ඉන්නවා ආච්චි. ආච්චි. ඉස්කෝලේ යන ආච්චිලානේ. ඉස්කෝලේ ලොකු කෙල්ලෙක් නේ. ආච්චියෝ. ආච්චිලා තමයි ඉස්කෝලේ යන්නේ. නෑ. ඔය චූටි ආච්චි. කොහොමද මේ තුවල් මුණ. කන්නඩි. ඒක තමයි බොත්තේ කලගත්ත නැහැනේ. චුට්ටපටිය තලගන්න. ඔව් චුට්ටපටිය තලගෙන බොත්තේ කලගත්ත නැහැ. ගානේ. ඔව් සහරේ. සහරේ. එදිරි බලන්න පොත. අනේ අර පොතේ ඉරිද. වරේ දෙන්න. ඒ ඔහොම යන්නේ ඉස්කෝලේ. එපතරේ පස්සට යන්න. අද්දේ දෙවෙත් ගන්න. අද්දේ දෙවෙත්. හොඳයි නේ. කෙලින් ඉන්න මොකද්ද පණු ගාය වගේ. මේ ගවුම මහන්න ඕනේ ඒ ගන්න. ඈ මේ හොඳයි නේ. සාකුවක් නෑ. ඉස්කෝලේ ඉස්සක් නේ. කොලේ ඉස්කෝල තිබ්බනේ. ටී-ෂර්ට් කොහෙද ගියනේ? කායවලට වල නේ තියෙන්නේ. ෂර්ට් එක ඉස්සරහයි. මතකද අපි ගත්ත එක S1 නේ. ඔව් S1. අර කී S එක මම ඒක තියලා බලුවා. මේක ඉස්සන්නේ. ඔව් ඒක S1 එක තමයි. S එක ලොකුයි. මේක පොඩි එක ලොකුයි. S1 එක පොඩි. S1 එක පොඩි. S එක ලොකුයි. මේක දිගට වැඩි. S එක දිග. අර කාරණේ S1 එක කාරණේ. S1 එක අහන්නේ S එක තා ලොකුයි නේද කියලා. ඒක බලන්න වගේ තියෙනවා. ගවුම් අරගෙන ඉවර වුණාට පස්සේ අපි ආවේ සුදුට කළු පාට සපත්තු හොයන්න. ඉතින් කළු සපත්තු නම් සුදුගේ සයිස් එකට සපත්තු අඩුයි. අපි ටවුන් එක වටේම ඇවිද්දා. ඉතින් ඇවිදලා බාට එකේ අර සයිස් එකට තිබ්බා. සුදු මොකද ඇවිල්ලා බලන්න උතර කියලා. අවුල් නැද්ද?
අපි සපාතු දෙක නම් ගත්තා. දැන් ඉතින් මේ යන්නේ සුදුට බෑග් එකක් ගන්න. තියාට දැන් පෙරපාසල අරන් ගිය බෑග් එක තියෙනවා. ඉතින් අපි හිතුවාට අලුතින් බෑග් එකක් ගන්න ඕන කියලා. ඉතින් අපි බලමුකෝ. තියනවාද මේ? ඒවට ලස්සනයි නේ. මේ තියෙන්නේ අපි ගත්ත බෑග් එකක්. බෑග් එක ගත්ත ඩිලන් එකෙන්. ඉතින් බෑග් එක ගන්න එක නම් අපිට වීඩියෝ කරගන්න බැරි වුණා. මොකද ඒ තරමටම කඩේ සිනඟ. ඉතින් කඩේ සිනඟ වැඩි නිසා අපිට ඒක වීඩියෝ එකක් දාගන්න බැරි වුණා. අපි අද ගෙනාවා ගන්න බන්නේ කපුම් බීන්නේ ඊයෙන් කපා. මේ පාරගේ තුටි ෆුටි දාලා ටුටි ෆුටි කියනවා නේද නෑනේ. අසලයි දැන් අපි කපා අද ඒක හොඳ කලර් දෙන්නේ මයි වන්ඩර්ෆුල් මට තියෙන්නේ නැහැ. හොඳයි රෑට කන්න මම මේ විදිහට රොටි හැදුවා. ඒ රොටි දෙවිදිහකට හැදුවා. ඒ වගේම මේ මම නමක් දන්නේ නැහැ. මට හිතුණා පැටිස් වගේ තව කෑමක් හදන්න ඕන කියලා. ඉතින් මේකේ නම නම් දන්නේ නැහැ. ඉතින් හැදුවා. මේ තියෙන්නේ අපේ අද රෑ කෑම එක. ඉතින් මම කොහොම රොටි චාති දෙකක් දෙවිදිහකට හැදුවා. මේක ෆිලින් එක අර රොටිය හැදුවට පස්සේ ෆිලින් එක මැද්දාවට දැම්මා. මේ මගේ අතේ තියෙන එකේ ෆිලින් එක මැද්දාවට දාලාම හැදුවා. ඉතින් මේකට නමක් නම් කියන්න දන්නේ නැහැ. මේක නිකන් හරියට බනිස් වලින් හදපු පැටිස් එකක් වගේ. යන්නේ පාන් වලින් හදපු පැටිස් එකක් වගේ. ඉතින් මට හිතෙච්ච නිසා හැදුවා. ඉතින් ඔන්න ඔහම තමයි ඉතින් අද අපේ දවස ගෙවුනේ. ඉතින් වීඩියෝ එක බලපු ඔයාලට ගොඩක් ස්තුතියි. ඔයාලා මේ වීඩියෝ එක කැමති නම් පුංචි ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ වටිනා කමෙන්ට් එකත් පහලින් සඳහන් කරන්න. ඔයා තාමත් අපිත් එක්ක එකතු වෙන්නේ නැත්නම් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. අපි ආයෙත් හම්බ වෙමු. ඔයාලට සුබ දවසක්.